හරි අපි දෙවෙනි ප්‍රශ්නේ කතා කරලා ඉවර කරා. ඊළඟට ගන්න තුන්වෙනි ප්‍රශ්නේ. තුන්වෙනි ප්‍රශ්නේ තියෙන්නේ ත්‍රිභාග ගණක්ම තමයි. හැබැයි ඒකේ අනුපාතය හදන්නක් තියෙනවා, සැසඳීමක් තියෙනවා. දෙකම තියෙනවා. සැසඳීමත් එක්ක අනුපාත හදන්නක් තියෙනවා. හරි. අපි මේ වගේ ගණන් කරමු. සැසඳීමත් තත්ත්ව આવොත් ගණන් කොහොමද කරන්නේ කියන එක තමයි තුන්වෙනි එකෙන් තියෙන්නේ. හරි. අපි ගමු පිටු අංක 9. පිටු අංක 9 තුන්වෙනි ප්‍රශ්නේ. පිටු අංක 9 තුන්වෙනි ප්‍රශ්නේ. හරි මේකේ සමාගම් දෙකක් තියෙන සීමිත මధుරයි සීමිත සුමුදුයි කියලා. මෙන්න මේ සමාගම් දෙක සඳහා පළවෙනි අවස්ථාවෙන් ගෙලන්නේ මෙන්න මේ කියන දැක්කන අනුපාත ගණනය කරන්න. හරි. පළවෙනි එක හොයන්නේ හිමිකම් ප්‍රතිලාභ අනුපාතය. ඒක ලියා ගන්න හිමිකම් ප්‍රතිලාභ අනුපාතයේ සූත්‍රය. හිමිකම් ප්‍රතිලාභ ආපු ගමන් දාන්නේ උඩට ගන්න වර්ෂයේ ලාභය. උඩට ගන්න වර්ෂයේ ලාභය බෙදන හිමිකමේ වැඩි කරන 100. වර්ෂයේ ලාභය බෙදන හිමිකමේ වැඩි කරන 100. හිමිකම් ප්‍රතිලාභ අනුපාතය. ඒක ලියා ගන්න. කොහොම මේ හරියට වෙන වර්ෂයේ ලාභය හිමිකම් ප්‍රතිලාභ වෙන විදිය හිමිකම් ප්‍රතිලාභ උල්ට ගන්න වර්ෂයේ ලාභය බෙදන හිමිකමේ වැඩි කරන 100. වැඩි කරන 100. හරි ඒක ලියා ගන්නකො. වර්ෂයේ ලාභය බෙදීම හිමිකම වැඩි කිරීම 100. ඒක දෙයකට හොයන්න ඕන සීමිත අංකෙටිය ලියන මధుර සමාගමටයි එකක් මధుර සමාගමට අනිත් එක සුමුදු සමාගමට. සමාගම් දෙකකට හොයන්න ඕන සුමුදු. ඔන්න ඔය දෙකටම හොයන්න ඕන. සීමිත මధుරයි සුමුදුයි දෙකටම හොයන්න ඕන. හිමිකම් ප්‍රතිලාභ අනුපාතය. හරි දෙකේම බලන්න හිමිකම් ඉස්සෙල්ලාම වර්ෂයේ ලාභය ඕන. දෙකේම වර්ෂයේ ලාභය තියෙන මధుර එකේ තියෙන ලක්ෂ 6ක්. සුමුදුත් ලක්ෂ 6යිමයි වර්ෂයේ ලාභය තියෙන්නේ. බලන්න හිමිකම් පල්ලෙහා දීලා තියෙනවා හිමිකමත් එහෙම පිටින්ම දීලා තියෙනවා. මధుර එකේ 3000ක් හිමිකම දීලා තියෙනවා. අනිත් එකේ දීලා තියෙනවා 2400ක්. සමාගම් දෙක හොයන්න ඕන වැඩි කිරීම 100. දෙකේම ගන්න උත්තර දෙකක්. දෙකේම ගන්න උත්තර දෙකක්. 100න් වැඩි කරලා. මේ කියනවා කීයද 120ක්. අනිත් එකේ බලන්න කීයක් වෙනවද කියලා. අනිත් එකේ කීයක් වෙනවද? මට දාන්නකො දෙකේ යන ගාන. පළවෙනි එකේ නෝ 120ක් අනිත් එකේ කීයක් වෙනවද? අනිත් එකේ මధుර එකේ නම් එනවා 120ක් අනිත් එකේ 100ට කීයක් වෙනවද? 125ක්. හරි. ඔන්න ඔකයි හිමිකම් ප්‍රතිලාභ සමාගම් දෙකටම හෙව්වා. දෙවෙනි එක කියලානේ පොලි ආවරණ පාඩ. ඉස්සෙල්ලා ඒකේ සූත්‍රය ලියාගන්න පොලි ආවරණ. පොලි ආවරණ. මතකනේ ඒකේ ගන්නේ බදු පෙරලාභය. බදු පෙරලාභය එකතු කරන පොලිය බෙදෙන පොලිය. එකතු කරන පොලිය බෙදෙන පොලියෙන් ඒකේ දෙකකට හොයන්න ඕන එකක් මధుර එකට අනිත් එක සුමුදු එකට. පොලි ආවරණ අනුපාතය හොයන්න ඉස්සලා සූත්‍රය ලියා ගන්න මාත් එක්කම කරන්න. බදු පෙරලාභය එකතු කරන පොලිය බෙදෙන පොලිය. බෙදෙන පොලිය. බදු පෙරලාභයට එකතු කරන පොලිය බෙදෙන පොලිය. හරි බලන්න මේකේ දෙකේම බදු පෙරලාභය බදු පෙර එකෙන්න ඕන. බදු පෙරලාභය දීලා තියෙනවා දෙකේම මధుර එකේ තියෙනවා 900ක්. මේකෙත් 900ක් තියෙනවා. පොලිය බලන්න තියෙන්නේ කියලා. පොලි වියදම පොලිය. මොන පල්ලෙහාම තියලා පල්ලෙහා දින අවසන් වශයෙන් පහදතොර සාමාන්‍ය තොගය තියෙනවා. සාමාන්‍ය ණයගැතිය තියෙනවා. හිමිකම තියෙනවා. දිව්කාලනය තියෙනවා. වියදම් තුල ඇතුළත් පොලිය. පොලිය කියලා දීලා තියෙනවා. එහෙනම් මధుර එකේ තියෙන පොලිය 300ක්. එහෙනම් 300ක් එකතු කරා 300ෙන් බෙදුවා. අනිත් එකේ පොලිය දීලා තියෙනවා 200ක් 200ක් එකතු කරා බෙදුවා 200. හරි ඒකෙත් උත්තර දෙක ගන්න. උත්තර දෙක 900යි 300 කියන්නේ 1200 1200 300 බෙදුවාට පස්සේ
වාර 4යි ඉන්නේ. වාර 4යි. මේක බලන්න 900 1100 දෙකෙන් බෙදුවට පස්සේ කිය දෙන්නේ දෙවෙනි එකේ 4යි වාර කියලා දාන්න උත්තරේ වාර 4යි අනිත් එක කිය දෙන්නේ 5.5යි. හරි උත්තරේ මටත් දාන්න 5.5යි පොඩි ආවරණ අනුපාතය දෙකෙමේ. ඒ දෙවෙනි එක හරි ඔන්න පොඩි ආවරණ අනුපාතය හිව්වා. ඊළඟ තුන්වෙනි එක තුනේ ඉන්න තොග පිරිවැටුම් අනුපාතය. ඉස්සෙල්ලා සූත්‍රය ලියා ගන්න තොග පිරිවැටුම් අනුපාතය. සාමාන්‍ය තොග පිරිවැටුම් අනුපාතය හොයන්නේ කොහමද? විකුණුම් පිරිවැය බෙදුවා සාමාන්‍ය තොගයෙන්. විකුණුම් පිරිවැය බෙදාන සාමාන්‍ය තොගයෙන්. විකුණුම් පිරිවැය බෙදන සාමාන්‍ය තොගයෙන්. ඒකත් දෙකකට හොයන්න එපා සමාගම් දෙකකට. මේ සැසඳීමට තමයි මේ සමාගම් දෙකකට හොයන්නේ. එකක් මధుරට හොයන්න අනිත් එක සුමුදු. සුමුදු සමාගමට හොයන්න. හරි. බලන්න තොග පිරිවැටුම් අනුපාතය හොයන්නේ විකුණුම් පිරිවැය බෙදීම සාමාන්‍ය තොගය. විකුණුම් පිරිවැය බලන දෙකේම පළවෙනි මధుරයේ 4000යි අනිත් එකේ තියෙනවා 5800යි. 5800යි. සාමාන්‍ය තොගය කියන්නේ මොකද්ද? ආරම්භක තොගයයි අවසාන තොගයයි එකතු කරලා දෙකෙන් බෙදලා. හැබැයි මේක එහෙම දෙයක් කරන්න ඕනේ නැහැ. සාමාන්‍ය තොගය කියලා කෙලින්ම දීලා තියෙනෝනේ. අයි බෙදන්න ඕනද? බෙදන්න ඕනද? බෙදන්න ඕනේ නැහැ. සාමාන්‍ය තොගය කියලාම දීලා තියෙනවා. මේ මధుරයේ දීලා තියෙන 1600ක්. හුඟක් ලේසි මේක නිසා ඔක්කොම දීලා තියෙනවා. අනිත් එකේ දීලා තියෙනවා 2900ක්. හරි. මට හොයලා ඉක්මනට උත්තර දෙක දාන්න. ඉක්මනට හොයලා උත්තර දෙක දාන්න. ඉක්මනට හොයලා උත්තර දෙක දාන්න කියන්නේ කියලා. මధుරයේ කිය දෙන්නේ 4000 1400 බෙදුවම. වාර වලින් උත්තර දාන්න. මට දාන්නකො පළවෙනි එක. වාර 2.5යි. අනිත් එක වාර 2යිනේ. වාර 2යි. වාර 2යි. හරි. තොග පිරිවැටුම් අනුපාතයක් හරි. ඊළඟට 4 ණයගැති පිරිවැටුම් අනුපාතය. ඒකත් ලියා ගන්න සූත්‍රේ. ඕකම තමයි ණයගැති පිරිවැටුම් අනුපාතය. ණයගැති පිරිවැටුම්. හොයන්නේ මොකද ණයට විකුණු බෙදීම සාමාන්‍ය තොගය. බෙදන සාමාන්‍ය තොගය. ණයට විකුණු බෙදන සාමාන්‍ය තොගය. ණයට විකුණු බෙදන සාමාන්‍ය තොගය. එකක් දෙකකට හොයන්න ඕන එකක් මధుර අනිත් එක සුමුදු. ණයගැති පිරිවැටුම් අනුපාතය සූත්‍රය ලියා ගන්න ණයට විකුණු බෙදීම සාමාන්‍ය තොගය. ණයට විකුණු බෙදීම සාමාන්‍ය තොගය. ණයට විකුණුම් බලන්න මේකේ දීලා තියෙන සියලුම විකුණුම් ණයටයි කියලා. එහෙනම් ණයට විකුණුම්ම ගන්න පුළුවන්. මధుරයේ බලන්න විකුණුම් තියෙන ගාන 6000යි. අනිත් එකේ තියෙන ගාන 7500යි. මේ ණයගැති පිරිවැටුම් හොයන්නේ ණයට විකුණුම් බෙදීම සාමාන්‍ය ණයගැතියෝ. සාමාන්‍ය ණයගැතියෝ බෙදන්නේ. සාමාන්‍ය ණයගැතියෝ. මේකේ තියෙන විකුණුම් 7500යි. බලන්න සාමාන්‍ය ණයගැතියෝ කියලා ආරම්භක ණයගැතියෝ අවසාන ණයගැතියෝ එකතු කරන්න ඕනේ නැහැ. දෙකලින්ම දීලා තියෙනවා සාමාන්‍ය ණයගැතියෝ කියලා. මේකේ දීලා තියෙනවා 2400ක්. මේකේ දීලා තියෙනවා 2500ක්. මේකෙත් බලන්න වාර වලින් උත්තරේ දාන්න. මටත් ඒ කියන්නේ එන උත්තර දෙක. පළවෙනි එකේ ඉන්නේ වාර 2.5යි අනිත් එකේ ඉන්නේ වාර 3යි. වාර 3. හරි මාත් එක්කම හදමු. අවසාන එක තියෙනවා ණය හිමිකම් අනුපාතය 5. ණය හිමිකම් අනුපාතය. ණය හිමිකම් අනුපාතය. ණය හිමිකම් අනුපාතය හොයන්නේ උඩට ගන්න දිගු කාලීන ණය. දිගු කාලීන ණය. බෙදන හිමිකමෙන්. දිගු කාලීන ණය බෙදන්න හිමිකමෙන්. ඒකත් දෙකකට හොයන්න ඕන මధుරයි සුමුදුයි. මధుර සුමුදු.
දිගු කාලීන ණය බෙදෙන හිමිකමෙන් මේක දෙයකට හොයන්න ඕන මధుරයි සුමුදුයි. බලන්න මේකේ දිගු කාලීන ණය දීලා තියෙන දෙකේම පල්ලෙහා දීලා තියෙන හිමිකමෙන් පස්සේ දිගු කාලීන ණය දීලා තියෙන 3600. මේවා හොයන්න දෙයක්වත් නෑ ඔක්කොම දීලා තියෙන 3600යි මధుර අනිත් එකේ දීලා තියෙන 1800යි. 1800. හිමිකමක් දීලා තියෙන ඊට උඩ 3000යි 2400යි. හරි. බෙදලා ගන්න උත්තර දෙක. මේකේ වාර කීයක් එනවද? 1.2යි දෙවෙනි එකේ කීයක් එනවද? දෙවෙනි එකේ කීයක් එනවද? 1.2යි අනිත් එකේ කීයක් එනවද? 0.75. හරි. ඔන්න ඔහමයි. ඔන්න අනුපාත ඔක්කොම පහම අමාරු දෙයක් නෑ හොයන්න තියෙන්නේ. පහම හොයාගෙන ඉවර කරන්න තියෙන. පාර 0.75. හරි. මට කියන්න පළවෙනි එක ඉවරද? ඉන්න දෙන්නේම කමන්නේ ඒ දෙන්නම කියන්න හරිද කියලා පළවෙනි ප්‍රශ්න පහ හදලා ඉවරද කියලා කියන්න. ඉන්න කට්ටිය ඔක්කොම කියන්න. හරි. අනිත් කට්ටියත් කියන්න. පහම හදලා ඉවරද? ඊළඟට සැසඳීමට යන්න. හරි. අපි ඊළඟට සැසඳීමට යන්න. දෙවෙනි එකේ තියෙන ඉහත ගණනය කිරීම පදනම්ව පහත දැ හේතු සහිතව සඳහන් කරන්න. හරි. පළවෙනි එක අයිතිකරුවන් සඳහා වැඩි ඉපයුමක් ජනනය කරන සමාගම. වැඩි ඉපයුමක් කියන්නේ වැඩි ලාභයක් ජනනය කරන සමාගම. ලාභයක් සම්බන්ධයෙන් නම් මොකක් හරි ලාභදායක අනුපාතයක් තමයි කරන්න තියෙන්නේ. එහෙනම් ලාභදායක අනුපාතයක් මෙතනින් තියෙන්නේ මොකද්ද? මෙන්න මේක. හිමිකම් ප්‍රතිලාභ අනුපාතය. වැඩි ඉපයුමක් ජනනය කරන්නේ ඒක හිමිකම් ප්‍රතිලාභ අනුපාතය නම් වැඩි වෙන එක තමයි හොඳ එක කිව්වේ. මොකද්ද වැඩි වෙලා තියෙන්නේ? මොකද වැඩි වෙලා තියෙන්නේ සීමිත සුමුදු සමාගම තමයි වැඩි වෙලා තියෙන්නේ. එහෙනම් හොඳ සමාගම වැඩි ඉපයුමක්. ඒ කියන්නේ ලාභදායීත්වය වැඩි. හිමිකම් ප්‍රතිලාභ කියන්නේ ලාභයත් එක්ක හොයන එක. අන්න ඒක වැඩි සමාගම තමයි හොඳ. එහෙනම් උත්තරේ ලියන්න සීමිත සුමුදු සමාගම. හේතුව කියලා ලියන්න හිමිකම් ප්‍රතිලාභ අනුපාතයේ වැඩි අගයක් ගැනීමයි. සීමිත සුමුදු සමාගම හේතුව හිමිකම් ප්‍රතිලාභ අනුපාතයේ වැඩි අගයක් ගැනීමයි. හේතුවත් ලියන්න ඕන. සීමිත සුමුදු සමාගම කියලා ලියලා රෝම ඉලක්කම් එකට ඒකටම ලියන්න හේතුව හිමිකම් ප්‍රතිලාභ අනුපාතයේ වැඩි අගයක් ගැනීමයි. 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 හරි. දෙක වැඩිපුර ණය ප්‍රාග්ධනය භාවිතා කරන සමාගම. ඕක කියන්න පුළුවන් අනුපාතය ඉස්සලා මට කියන්නේ 1ද 2ද 3ද 4ද 5ද. ඔය දෙවෙනි එක කියන්න පුළුවන් අනුපාතය. ඉතින් අනුපාතය තේරුම් ගන්න බෑ මොන අනුපාතයෙන්ද ඕක කියන්න පුළුවන්. වැඩිපුර ණය භාවිතා කරන සමාගම කියන්න පුළුවන් අනුපාතය මොකද්ද? 1ද 2ද 3ද 4ද 5ද. මොකද්ද කියන්න පුළුවන්. එහෙනම් වැඩිපුර දැන් මේක නම් පාවිච්චි කරලා අතර මේක ඕන ඉවරයි කියලා හිතාගමු. මේ ඉතුරු වෙන්නේ මොකද්ද කියන්න පුළුවන්. අන්න ණය සම්බන්ධයෙන් තියෙන්නේ මොකද්ද? 5. ණය හිමිකම් අනුපාතය. තෝලන අනුපාතය ණය හිමිකම් අනුපාතය. මං කිව්වා වැඩිපුර ණය භාවිතා කරනවා කියන්නේ තෝලන අනුපාතය වැඩි වෙන්න ඕන. මොකද්ද වැඩි වෙලා තියෙන්නේ? මේකනේ. කියන්නේ වැඩි වෙන එක හොඳ නැහැ. හැබැයි මේ කියන්නේ වැඩිපුර ණය භාවිතා කරන සමාගම. මේක වැඩි වෙන සමාගම තමයි වැඩිපුර ණය භාවිතා කරන්නේ. එහෙනම් උත්තරේ ලියන්න පුළුවන් සීමිත මధుර සමාගම. සීමිත මధుර සමාගම. සීමිත මధుර සමාගම හේතුව කියලා ලියා ගන්න ණය හිමිකම් අනුපාතයේ වැඩි අගයක් ගැනීම. හේතුව සීමිත මధుර සමාගම හේතුව ණය හිමිකම් අනුපාතයේ වැඩි අගයක් ගැනීමයි. 2020 පේපරේ තිබුණේ සැසඳීමම විතරයි. සැසඳීමම විතරයි තිබුණේ. අනුපාත ටික උත්තර දීලා සැසඳීම විතරයි තිබුණේ. බලන්න 20 පේපරේ තමයි හුඟක්ම ලේසියෙන්ම ගාන ආවේ. සීමිත මధుර සමාගම වැඩිපුර මං කියවන ඔය සැසඳීම ඕන වෙන හේතුවත් එක්ක අනුපාතත් එක්ක දුන්නේ ණය හිමිකම් අනුපාතයේ වැඩි අගයක් ගැනීමයි. ඒක උත්තරේ නෑ ණය හිමිකම් අනුපාතයේ හේතුව වැඩි අගයක් ගැනීමයි. ණය හිමිකම් අනුපාතයේ වැඩි අගයක් ගැනීමයි. ඊළඟ එක තුන්වෙනි එක ණයගැතියන්ගේ මුදල් එකතු කිරීමට වැඩි කාලයක් ගත කරන සමාගම. මොකක්ද ඕකෙන් ගන්න පුළුවන් අනුපාතය? ණයගැතියන් සම්බන්ධයෙන් එකක් තියෙන මොකද්ද? 4 නේ. මෙන්න මේක තමයි ගන්න පුළුවන්. ණයගැතියන්ගේ මුදල් එකතු කිරීමට වැඩි කාලයක් ගත කරන සමාගම. ඒ කියන්නේ ඒකෙත් මේක වැඩි වෙන සමාගම තමයි වැඩි කාලයක් ගන්න. මේක වැඩි වෙන සමාගම තමයි එකක් ගන්න තියෙන්නේ. මොකද්ද වැඩි වෙන සමාගම?
ණයට විකුණුම් සිදු කළ ඇති වාර ගන්න වැඩි වෙන සමාගම. මොන සමාගමද? සුමුදු සමාගම. එහෙනම් ඒකෙත් ලියන්න සුමුදු සමාගම. අතර මේ ණයගැති පිරිවැටුම් අනුපාතය වැඩි වෙනවා කියන්නේ ණයට විකුණුම් ඇති වාර ගන්න වැඩි වෙනවා කියන්නේ ණයගැතියන්ගෙන් වැඩි කාලයක් යනවා. මුදල් අය කර ගැනීමට වැඩි කාලයක් යනවා. සීමිත සුමුදු සමාගම හේතුව ණයගැති පිරිවැටුම් අනුපාතයේ වැඩි අගයක් ගැනීම. ඒ කියන්නේ මෙයා ණයගැතියන්ගෙන් මුදල් එකතු කරගන්න වාර 2.5ක මෙයාට වාර 3ක් යනවා. වාර 3ක් යනවා. එහෙනම් වැඩියෙන් අරන් තියෙන්නේ සීමිත සුමුදු සමාගම හේතුව ලියා ගන්න ණයගැති පිරිවැටුම් අනුපාතයේ වැඩි අගයක් ගැනීම. ණයගැති පිරිවැටුම් අනුපාතයේ වැඩි අගයක් ගැනීම. ණයගැති පිරිවැටුම් අනුපාතයේ වැඩි අගයක් ගැනීම. 4. තොග විකිණීම සඳහා අඩු කාලයක් ගත කරන සමාගම. ඉස්සෙල්ලා මට කියන්න මේ අනුපාත වලින් ඔක කියන්න පුළුවන් අනුපාතය මොකද්ද? කීවෙනි එකද? 1ද 2ද 3ද 4ද 5ද? තොග විකිණීම සඳහා අඩු කාලයක් ගත කරන දැන් බැලුවොත් 1 කළ ඉවරයි 4 කියලා ඉවරයි 5ක් කියලා ඉවරයි මොකද්ද ගන්න පුළුවන් එක 3. හරි 3නේ. හරි මට ඊට පස්සේ ඔගේ සමාගම කියන්න. තොග විකිණීම සහ අඩු කාලයක් සම මధుරද සුමුදුද? අඩු කාලයක් ගත කරන සමාගම මොකද්ද? සුමුදුද මధుරද? දැන් මෙයා බලන්න මෙයා තොග විකුණන්න වාර 2.5 ගියේ. මෙයා වාර 2කින් විකුණලා. අඩු කාලයක් කරන් තියෙන සීමිත මధుරද සුමුදුද? වැඩි කාලයක් නෙමෙයි ආන්නේ අඩු කාලයක්. මොකක්ද එක එන්නේ? මොන එකද? අඩු කාලයක් කරන් තියෙන්නේ මං ආන්නේ මధుරද සුමුදුද කියලා. සුමුදු. දැන් මෙයා 2.5ක් කරන් මෙයා වාර 2කින් විකුණලා තියෙනවා. ආය කරලා තියෙනවා. එහෙනම් අඩු කාලයක් කරන් තියෙන අඩු එකනේ ආන්නේ සුමුදු. හරි ඒක උත්තරේ සුමුදු සමාගම. හේතුව ලියන්න ණයගැති පිරිවැටුම් අනුපාතයේ අඩු අගයක් ගැනීම. හේතුව ණයගැති පිරිවැටුම් අනුපාතයේ අඩු අගයක් ගැනීම. අන්න අඩු නිසා අඩු අගයක් ගැනීම. ණයගැති පිරිවැටුම් අනුපාතයේ අඩු අගයක් ගැනීම. ඊළාට අහනවා ණය මත පොලී කිරීමට වැඩි හැකියාවක් සමාගම. පොලී සම්බන්ධයෙන් තියෙන එකම එකයි පොලී ආවරණ අනුපාතය. එහෙනම් දෙක ගන්න ඕන. පොලී ආවරණ අනුපාතය වැඩි වෙනවා කියන්නේ අනේ සමාගමට තමයි පොලී කිරීමේ වැඩි හැකියාවක් තියෙන්නේ. වැඩි වෙලා තියෙන්නේ මොන සමාගමද? සුමුදුනේ. නම් පස්වෙනි එකට උත්තරේ සීමිත සුමුදු සමාගම හේතුව පොලී ආවරණ අනුපාතයේ වැඩි අගයක් ගැනීම. අන්න ඒකයි හේතුව. පොලී ආවරණ අනුපාතයේ වැඩි අගයක් ගැනීම. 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 අන්න සැසදීම. දැන් 2020 ගානේ මේවයි ඔක්කොම සංඛ්‍යා දීලා සමාගම් වල සංඛ්‍යා දීලා සැසදීම විතරමයි අහලා තිබුණේ. හොඳ සමාගම් මොකද්ද? ඔන්න ඔය ටික විතරයි අහලා තිබුණේ. කියන අනුපාතයක් හොයන්නවත් නෑ. දැන් මේක නම් හොයන්නත් තියෙනවා සැසදීමක් තියෙනවා. දෙකම තියෙනවා. අරගේ 20 පේපරේ ආවේ සැසදීම විතරක්මයි. අන්න එක්ක අනුපාතය හදන්න එන්න පුළුවන් නැත්නම් සැසදීම එන්න පුළුවන්. අනුපාතය හදන්නත් එක්ක සැසදීමත් එන්න පුළුවන්. ඔන්න ඔය දෙවෙනි ආකාරය. දෙවෙනි ආකාරය. හරිනේ. අන්න එහෙනම් ඒකත් කිව්වා සමාගම් වල ඔක්කොම හොඳ එකයි නැති. ඒකයි ඔක්කොම ඒකේ සැසදීම කතා කරා. ඊළඟට ගන්න හතරවෙනි ප්‍රශ්නේ මම හතරවෙනි එක දාලා තියෙන නිර්මාණශීලී ප්‍රශ්නයක්. ඇත්තටම ඔය විභාගෙදී එන්නේ නැහැ. මම හතරවෙනි එක කරන්නේ හතරවෙනි එකේ ආදායම් ප්‍රකාශයයි උපුටා ගැනීම සහ මූල තත්ත්ව ප්‍රකාශය උපුටා ගැනීම කියලා අහලා තියෙන්නේ. ඔක නිර්මාණශීලී ප්‍රශ්නයක් පුළුවන් නම් තනියෙන් කරන්න. මම ඔක කරන්නේ මොකද පටලවා ගන්න වැඩි දෙයක් ඕක. ඔක මම නිර්මාණශීලී එකක් දැම්මේ. ඒක පුළුවන් නම් තනියම කරන්න. නිර්මාණශීලී එකක් හතරවෙනි එක. හරි ඒක මම කරන්නේ හතර තනියෙන් ගෙදරදී කරන්න බලන්න. එතකොට ඔය අනුපාත වලින් ඇතුලෙන් ඔය ඔක්කොම හොයන්න තියෙනවා. උදාහරණයක් විදිහට ගත්තොත් ආදායම් ප්‍රකාශ විකුණුම් හොයන්න, විකුණුම් පිරිවෙල හොයා ගන්න පුළුවන්, වියදම් හොයා ගන්න පුළුවන්, වර්ෂයේ ලාභය හොයා ගන්න පුළුවන්. ඒ ඔක්කොම අනුපාත වල ඇතුලෙන් හොයලා දාන්න තියෙනවා. ඒක මම නිර්මාණශීලී එකක්. ඒක මම ගෙදරදී කරන්න. يعني ගෙදරදී කරන්න එක. නැත්නම් වැඩි යෝක. ඔච්චර දේවල් එන්නේ නැහැ විභාගෙදී. හරි ඊළඟට ගන්න පස්වෙනි එක. දැන් මේ කරේ සැසදීමනේ පස්වෙනි ගන්න තියෙන්නේ අර නිර්මාණශීලී කියන්නේ සමීකරණ ඇතුලෙන් හොයාගන්න ඒවා. අන්න එහෙම වගේ එකක් තමයි පස්වෙනි එක. හරි අපි පස්වෙනි එක කරමු. හරි ඊළඟට ගන්න පිටු අංක 10 තියෙන පස්වෙනි ගාන. දැන් අපි අනුපාත හදන්න આવොත් හදන විදිය කරා, සැසදීමක් આવොත් ඒක කරන විදිය කරා. ඊළඟට ඔය නිර්මාණශීලී එකක් આવොත් කරන විදිය තමයි පහ තියෙන්නේ. පහ. ඒ කියන්නේ අනුපාතයේ ඇතුලෙන් දේවල් හොයන්න තියෙනවා. පස්වෙනි එකේ එක තියෙන්නේ.
හරි බලන්න පස්වෙනි ගාන අවසන් වර්ෂය සඳහා පහත තොරතුරු සීමිත උපුල් සමාගමෙන් උපුටා ගන්නා ලදී. හරි. මේකේ පළවෙනි එක අහන්න බලන්න මොකක්ද කියලා. පළවෙනි එක. අවසන් වර්ෂයේ විකුණු මොකක්වත් අනුපාතයක් දාන්නේ නැහැ. විකුණු. අපි හොයන්න විදියක් එන විදියක් දන්නේ නම දාලා තියාගමු. විකුණුම් කියලා ලියාගෙන තියාගන්න. විකුණු. අනුපාතයක් නෙවෙයිනේ. ඒක එහෙම ඉඳ තියාගන්න එක කියලා දාලා මොකොත් ඉඳ තියන්නේ එපා තියාගන්න. විකුණුම් කියලා ලියන්න. දෙක සාමාන්‍ය තොගය. ඒකෙත් මොකක්වත් අනුපාතයක් නෙවෙයිනේ. සාමාන්‍ය තොගය කියලා ලියලා තියාගන්න. ඉස්සරහින් උත්තරේ දාමු මොකක් හරි විදියකින් ඇති මේක හොයාගන්න විදිය. සාමාන්‍ය තොගය කියලා ලියලා තියාගන්න. තුන මුළුවත්කම්. තුනෙත් මුළුවත්කම් කියලා ලියාගන්න අනුපාතයක් නෙවෙයිනේ ආවේ. එහෙනම් මුළුවත්කම් කියලා විතරක් ලියාගෙන තියාගන්න. මුළුවත්කම්. හරිද? ඒ තුන සාමාන්‍ය විදිහට ලියා ගන්න. හතර හිමිකම් ප්‍රතිලාභ අනුපාතය. හතර නම් අනුපාතයක්. අන්න ඒක සූත්‍රෙත් එක්කම ලියන්න. හිමිකම් ප්‍රතිලාභ අනුපාතය. හිමිකම් ප්‍රතිලාභ අනුපාතය. ඔක හොයන්න විදිය ඔය සූත්‍රෙත් ලියා ගන්න. හිමිකම් ප්‍රතිලාභ අනුපාතය කොහොමද හොයන්නේ? උඩට ගන්න වර්ෂයේ ලාභය බෙදන හිමිකමේ වැඩි කරනු 100. හරි. ඔන්නෝක සූත්‍ර ලියලා තියාගන්න. වර්ෂයේ ලාභය බෙදීමේ හිමිකම වැඩි කිරීම 100. ඊළඟට තියෙන හිමිකම් අනුපාතනේ ණය හිමිකම් අනුපාතේ ණය කියන කැලලක් දාගන්න පහ ණය හිමිකම් අනුපාතය. මේකට රූල් හතරක් වගේ තියලා ඊළඟට ලියාගෙන ණය හිමිකම් අනුපාතේ ණය හිමිකම්. ණය කියන කැලලක් දාගන්න ණය හිමිකම් අනුපාතේ. ඒක හොයන්න උඩට ගන්න දිගු කාලීන ණය බෙදන හිමිකම්. හරි. ඔන්න ඔය ටික ඉඳ වෙන් කරලා තියාගන්න. දිගු කාලීන ණය බෙදන හිමිකම. හරි දැන් මේවා අපි කොහොම හොයන්නේ නේද දන්නේ නැහැ. උඩ ඊට පස්සේ බලමු ටික. හරි. විකුණුම් කියලා ලියාගත්තා, සාමාන්‍ය තොග ලියාගත්තා, මුළුවත්කම් ලියාගත්තා. ඊළඟට හිමිකම් ප්‍රතිලාභ අනුපාතය ලියාගත්තා, වර්ෂයේ ලාභය බෙදීම හිමිකම් වැඩි කිරීම 100. පහ රූල් හතරක් විතර තියුවා. ණය හිමිකම් අනුපාතය, දිගු කාලීන ණය බෙදීම හිමිකම්. මට කියන්නේ මේ ටික හරියද කියලා ලියාගත්තද? කොහොම හොයන්නේ වෙද්ද දන්නේ නැහැ. හරිද? හරි. එහෙනම් බලමු උඩ තියෙන තොරතුරු. පළවෙනි එක තියෙන දල ලාභ අනුපාතය. දල ලාභ අනුපාතයේ උත්තරේ දීලා තියෙන්නේ 20යි. හරි. කොයි එකට අපි දල ලාභ අනුපාතයේ සූත්‍රය ලියාගමු කොහොමද දල ලාභ අනුපාතය වෙන්නේ? දල ලාභ අනුපාතේ. උඩට ගන්නොත් දල ලාභය. පෙර වැඩයටද මේව කරන්නේ. පෙර වැඩයට මේ සූත්‍රය ලියාගන්න දල ලාභ අනුපාතේ. පෙර වැඩ යටතේ දල ලාභ අනුපාතයේ දල ලාභයේ බෙදීම විකුණු වැඩි කිරීම 100. හරි ඔන්න ඔබ ලියාගෙන තියාගන්න දල ලාභ අනුපාතය ලියාගෙන තියාගන්න දල ලාභයේ බෙදීම විකුණු වැඩි කිරීම 100. මේකේ මොකක් හරි දෙයක් දැනගත්තොත් දාගන්න පුළුවන්. දල ලාභ අනුපාතයේ උත්තරේ කීයේ? උත්තරේ දාගන්න 120යි. උත්තරේ 120යි. බලන්න පල්ලෙහෙන් මේකේ මොකක් හරි එකක් දන්නවද කියලා දල ලාභය හෝ විකුණුම් හරි ඔය තොරතුරු වල දීලා තියෙද බලන්න. මොකක් හරි දීලාද බලන්න. දල ලාභ අනුපාතය තියෙනවා, වත්කම් ප්‍රතිලාභ අනුපාතය තියෙනවා, තොග පිරිවැටුම් අනුපාතය තියෙනවා. අන්න ඊළඟට තියෙනවා දල ලාභය. ඔන්න දල ලාභය දීලා තියෙන්නේ. එහෙනම් මෙතන උඩ දාගන්න පුළුවන් දල ලාභය ලක්ෂ 4යි කියලා. විකුණුම් දීලා තියෙද? නෑ. අන්න ඒක තමයි හොයන්න තියෙන්නේ. x කියලා දාගන්න එකට වැඩි කිරීම 100. දැන් හොයන්න බැරිද ඔක විකුණුම් ගාන? සමීකරණේ උත්තරේ දීලා තියෙනවා විකුණුම් ගාන හොයන්න පුළුවන්. විකුණුම් ගාන හොයන්න. හරි. සමීකරණ තුලණය කරනවා මේ 100 මේ පැත්තට ගේන්න. එතකොට 100 මේ වැඩි කරන එක මේ පැත්තට ගෙනාව 20 100ෙන් බෙදන්න තියෙනවා. එතකොට 20 100ෙන් බෙදුවනවා. 20 100ෙන් බෙදනවා. මෙතන ඉතුරු වෙනවා ලක්ෂ 4යි පල්ලෙහා x. 20 100ෙන් බෙදුවම කීයද එන්නේ? 0.2යි නේ. ඉතුරු වෙනවා ලක්ෂ 4යි බෙදීම x. x මේ පැත්තට ගෙනියන්න. එතකොට 0.2යි x ධන ලක්ෂ 4. එහෙනම් ලක්ෂ 4 උත්තරේ ගන්න දෙකම 0.2කින් බෙදා x s තනි කරා බලන්න x කියන ගාන ලක්ෂ 4 0.2කින් බෙදුවට පස්සේ x කීයද එන උත්තරේ කීයද එන්නේ කීයද එන උත්තරේ
කිය දෙන්න උත්තරේ 2000 ලක්ෂ 20 මේ මොකක්ද දෙන ලක්ෂ 20 ආවේ S කියන්නේ මොකද්ද විකුණුම් අන්න අරගේ උත්තරේ විකුණුම් තමයි ඔය ආවේ එහෙනම් විකුණුම් වල උත්තරේ ලියන්න පුළුවන් රුපියල් ලක්ෂ 20යි අන්න සමීකරණයක් ඇතුලෙන් තමයි ඒක හෙව්වේ ලක්ෂ 20යි විකුණුම් ලක්ෂ 20යි මේක උත්තරේ ලියන්න පුළුවන් විකුණුම් තමයි ඔය ආවේ මේකෙන් ඇතුලෙන් හොයලා ගත්තේ විකුණුම් මට කියන්නේ ඒක තේරුණාද ඒක තේරුණාද කියලා කියන්න ඒක තේරුණාද කියලා කියන්න පොඩක් කියන හැමෝම අනිත් කට්ටියත් ඉන්න කට්ටිය මම පොඩක් ඉක්මනට කරන් යනවා තේරුණාද කියලා කියන්න ඉන්න අනිත් කට්ටියත් කියන්නේ හරි ඔන්න ඕකෙන් ඇතුලෙන් තමයි විකුණුම් හොයාගත්තේ හරි ඊළඟට බලන්න තව සූත්‍රයක් දීලා තියෙනවා මම පයින් කරමු දැන් දල්ලාභයෙන් විකුණුම් හොයාගත්තා ඊළඟට දීලා තියෙනවා වත්කම් ප්‍රතිලාභ අනුපාතය වත්කම් ප්‍රතිලාභ අනුපාතය වත්කම් ප්‍රතිලාභ අනුපාතය හරි වත්කම් ප්‍රතිලාභ අනුපාතය මම ඕකේ පොඩ්ඩක් ඕකේ දීලා තියෙයි ඕකේ පොලිය නැහැ කියලා උපකල්පනය කරන්න වත්කම් ප්‍රතිලාභ අනුපාතය වත්කම් ප්‍රතිලාභ ඒක හොයන විදිය දන්න වර්ෂයේ ලාභය මම කිව්වෝක පොලිය නැහැ කියලා වර්ෂයේ ලාභය කමන්නේ පොලිය S කියලා ලියමු වර්ෂයේ ලාභය එකතු කිරීම පොලිය බෙදීම මුළු වත්කම් ඒක ලියා ගන්න වැඩි කිරීම 100 ඔය පොලිය නැහැ කියලා උපකල්පනය කරන්න පොලිය නැහැ කියලා උපකල්පනය කරන්න නැත්නම් වැඩි වෙනවා වර්ෂයේ ලාභය එකතු කිරීම පොලිය වැඩි කිරීම 100 දාගන්න වත්කම් ප්‍රතිලාභ ලියා ගන්න වත්කම් ප්‍රතිලාභ වර්ෂයේ ලාභය එකතු කරන පොලිය බෙදෙන මුළු වත්කම් වලින් වැඩි කිරීම 100ක පොලිය නැහැ කියලා පොඩ්ඩක් උපකල්පනය කරන්න නැත්නම් උත්තරේ එකක් නෑ පොලිය නැහැ කියලා උපකල්පනය කරන්න 100යි හරි මුළු වත්කම් ප්‍රතිලාභ අනුපාතයේ උත්තරේ කීයද දීලා තියෙන්නේ 112යි 112 දාගන්න බලන්න වර්ෂයේ ලාභය දීලාද කියලා පල්ලෙහා තියෙනවා අන්න බලන්න දල ලාභය තියෙනවා හරි දල ලාභයෙන් වියදම් ටික අඩු කරා නම් වර්ෂයේ ලාභය එනවා දල ලාභයෙන් මුළු වියදම් තියෙන 1,60,000 ලක්ෂ 4න් 1,60,000 අඩු කරාම සුද්ධ ලාභය එනවා කීයද එන්නේ සුද්ධ ලාභය 1,40,000 ඔය පොලියට බිඳුවයි කියලා දාන්න එකතු කිරීම පොලිය බිඳුවයි කියලා දාන්න වැඩි කිරීම 100 ඔන්න දැන් x ගන්න x කියලා දාන්න මුළු වත්කම් වලට පොලියට බිඳුවයි කියලා දාන්න කොහොම මේ වර්ෂයේ ලාභය ගත්තේ ඔය දල ලාභයෙන් මුළු වියදම් අඩු කරා නම් වර්ෂයේ ලාභය එනවා 1,40,000 හරි ඔකත් ඒ විදිහටම තුලනය කරා 100 මේ පැත්තට ගිහින් ඒ කියන්නේ 12 බෙදීම 100 මෙතන ඉතුරු වෙනවා 1,40,000 අර පොලිය බිඳුවේ කියලා හිතන්න පොලියක් නැහැ කියලා x ඉතුරු වෙනවා 12 100 බෙදුවාම 0.12 නේ 0.12 මෙතන ඉතුරු වෙනවා 1,40,000 මේ x මේ පැත්තට ගියාම 0.12 x එහෙනම් x ස්ථානේ කරන් 0.12කින් බෙදා කීයද මට එන උත්තරේ කිය හරි 2,40,000 නේ වර්ෂයේ ලාභය 1,04න් 1,60,000 අඩු කරාම 2,40,000 හරි මට උත්තරේ කියන්නේ x ස්ථානේ කරලා 12යිද 0.12න් බෙදලා x කීයද එන්නේ ඒ කියන්නේ මුළු වත්කම් කීයද එන්නේ ඔක පොලිය නැහැ කියලා මම කියනවා පොලිය නැහැ කියලා ඔකේ තිබුණා. ඔකේ වෙනම එකක් දීලා තිබුණා මම ඔක වෙනස් කළා හදලා තියෙන එකයි පොලිය නැහැ කියලා. මට කියන්න කීය දෙන්නේ කියලා x වලට. ඒ කියන්නේ මේ 100 මේ පැත්තට ගෙනාම 12 බෙදෙන්න ඕන 100ෙන්. 12 100ෙන් බෙදුවම 0.12 240x x මේ පැත්තට ගියාම 0.12 x තනි කරන්න දෙකම 0.12කින් බෙදෙනවා. x ඉතුරු වෙනවා 2,40,000 0.12කින් බෙදුවම කීය දෙන්නේ? 20 වෙන්න බෑ. කීයේ බෙදලා කියන්නේ? බෙදලා ගාන කියන්නේ කීය දෙන්නේ බෙදලා ගාන ඉක්මනට කියන්නේ x වලට එන ගාන කීය දෙන්නේ ලක්ෂ 2 වෙන්නත් බෑ ලක්ෂ 2 වෙන්නත් බෑ ලක්ෂ 2 වෙන්නත් බෑ කීය දෙන්නේ මට කවුරු හරි කියන්න
කිය දෙන්නේ. මට කවුරු හරි කියන්නකෝ ඉක්මනට උත්තරේ. ලක්ෂ 20ද බලන්න ආවේ ලක්ෂ 20ද කියලා. උත්තරේ හරියට කියලා බලන්න පුළුවන් 240000 ලක්ෂ 20 වෙන ඉඳලා වැඩි කිරීම 100 112මයි එන්න ඕන. ලක්ෂ 20යි එන්නේ. ලක්ෂ 20යි උත්තරේ. ලක්ෂ 20යි උත්තරේ. බලන්න මුළුවත්කම් නෙමෙයි ආවෙස් කියන්නේ මුළුවත්කම්. මුළුවත්කම ඕන වෙන්නේ තුන්වෙනි අවස්ථාවේ මුළුවත්කම ආලා කියන. එහෙනම් ඒකට උත්තරේ ලියන්න පුළුවන් ලක්ෂ 20යි කියන්නේ. අර විකුණුම් ගානමයි ඇවිල්ලා තියෙන්නේ ලක්ෂ 20යි. මුළුවත්කම් ලක්ෂ 20යි. ඔන්න ඔතනින් තමයි මුළුවත්කම තල්ලගත්තේ. මේ පිළිවෙලට යන්නේ තාම. හරි. ඒකට මුළුවත්කම තල්ලගත්තා ලක්ෂ 20යි කියලා. ඊළඟට තුන්වෙනි එකේ දීලා තියෙන තොග පිරිවැටුම් අනුපාතය. ඔන්න තව අනුපාතයක් තියෙනවා. ඔන්න ඒකත් අපි ලියාගමු සූත්‍රයේ තොග පිරිවැටුම් අනුපාතය. තොග පිරිවැටුම් අනුපාතය උත්තරෙත් එක දීලා තියෙනවා. තොග පිරිවැටුම්. මේ තොග පිරිවැටුම් හොයන්නේ. තොග පිරිවැටුම් හොයන්න කොහමද? විකුණුම් පිරිවැය. විකුණුම් පිරිවැය බෙදෙන සාමාන්‍ය තොගේ. විකුණුම් පිරිවැය බෙදෙන සාමාන්‍ය තොගේ. හරි. ඒක ලියාගන්න. විකුණුම් පිරිවැය බෙදීම සාමාන්‍ය තොගේ කියලා. තොග පිරිවැටුම් හොයන්නේ විකුණුම් පිරිවැය බෙදීම සාමාන්‍ය තොගේ. තොග පිරිවැටුම් අනුපාතය උත්තරේ දීලා තියෙනවා 8යි කියලා. උත්තරේ දාගන්න 8යි. උත්තරේ දීලා නම් ඇතුළේ මොකක් හරි තව එකක් දීලා තියෙන්න ඕන. මට කියන්නකෝ දැන් පල්ලෙහා විකුණුම් පිරිවැය දීලා තියෙද කියලා. විකුණුම් පිරිවැය දීලා තියෙද? විකුණුම් පිරිවැය දීලා තියෙනවද? තියෙද? අනිවාර්යයෙන්ම තියෙන්න ඕන. විකුණුම් පිරිවැය තියෙද දීලා? තියෙද? තියෙනවා තැනක. විකුණුම් පිරිවැය තියෙන තැනක. මේ පොඩක් නිර්මාණශීලීව විකුණුම් පිරිවැය පොඩ්ඩක් බලලා කියන්න. විකුණුම් පිරිවැය කීය දෙන්නේ කියලා. විකුණුම් පිරිවැය කියන එක ඕන අනිවාර්යයෙන්ම. කොහෙද හොයාගන්නේ? හරි. මේක හොයාගන්න පුළුවන්. විකුණුම් පිරිවැය හොයාගන්න පුළුවන්. දැන් මෙන්න මෙතන බලන්න. මෙතන විකුණුම් දාලා තියෙනවා. හරිද? විකුණුම් තියෙනවා 2000ක්. හරිනේ. විකුණුම් 2000ක් තියෙනවා. විකුණුම් වලින් විකුණුම් පිරිවැය අඩු වුණාට පස්සේනේ දල ලාභයෙන්. හැබැයි විකුණුම් පිරිවැය දන්නේ නැහැ. දල ලාභය දීලා තිබුණා. බලන්න පල්ලෙහා දල ලාභය දීලා නැද්ද කියලා. දල ලාභය ලක්ෂ 4ක් දීලා තියෙනවා. එහෙනම් විකුණුම් පිරිවැය හොයාගන්න පුළුවන්. 2000න් ලක්ෂ 4 එන්නේ කීයක් අඩු වුණාට පස්සේද? 1600ක් අඩු වුණාට පස්සේ අන්න විකුණුම් පිරිවැය. විකුණුම් පිරිවැය එනවා කීයද? 1600ක්. හරි. මෙතන 1600ක් විකුණුම් පිරිවැය දාන්න සාමාන්‍ය තෝගය නම් දීලා නැහැ. ඒකට x කියලා දාන්න. එහෙනම් x හොයන්න පුළුවන්. කෙලින්ම x හොයන්න 1600 8ෙන් බෙදුවා නම් හරි. කීය දෙන්නේ x? x කියන්නේ සාමාන්‍ය තෝගය කීය දෙන්නේ? අන්න සාමාන්‍ය තෝගය මොකක් හරි අහලා තියෙනවා. මෙන්න දෙවෙනි ප්‍රශ්නේ අහලා තියෙන සාමාන්‍ය තෝගය. එහෙනම් සාමාන්‍ය තෝගය උත්තරේ ලියන්න පුළුවන් රුපියල් ලක්ෂ 2යි. නම් දෙවෙනි ප්‍රශ්නේ උත්තරේ රුපියල් ලක්ෂ 2යි. හරි ඊළඟට තියෙනවා දල ලාභය මුළු වියදම් මුළු වගකීම් කියලා දීලා තියෙනවා. හරි. ඒ ටික හරි. දැන් බලන්න අපේ ප්‍රශ්න වලින් පළවෙනි ප්‍රශ්නේ හරි. දෙවෙනි ප්‍රශ්නේ විසඳුණා අරකින්. තුන්වෙනි ප්‍රශ්නේ විසඳුණා. හතරවෙනි එක තමයි විසඳන්න තියෙන්නේ. හරි. හතරවෙනි එක ආදේශ කරගමු. වර්ෂයේ ලාභය දීලා තිබුණනේ වර්ෂයේ ලාභය අපි ගත්තනේ. දල ලාභය මුළු වියදම් අඩු කරලා 240000යි කියලා. 240000යි. ඔන්න මම කෙටියෙන් 240 දා ගන්නවා. හිමිකම දීලා තිබුණද? හිමිකම දීලා නැහැනේ. කොහොමද හිමිකම හොයන්නේ? ඔකේ කමෙන්ට් තියෙනවා. හිමිකම ගන්න විදියක් තියෙනවා. කොහොමද හිමිකම හොයන්නේ? දැන් මේ බලන්න මෙතන මුළුවත්කම් තියෙනවා. මුළුවත්කම් කීයද? 2000යි. මුළුවත්කම් වලින් මුළු වගකීම් දීලා තියෙනවා මේකේ 1600ක්. මුළුවත්කම් වලින් මුළු වගකීම් අඩු කරාට පස්සේ එන්නේ මොකද්ද? හිමිකම්. බලන්නකොට හිමිකම කීයක් කියනද? මුළුවත්කම අපි උඩ හොයාගත්ත 2000යි. මුළු වගකීම් ගාණ දීලා තියෙනවා 1600යි කියලා. එහෙනම් වගකීම් අඩු කරාට පස්සේ හිමිකම එනවා ලක්ෂ 4ක්. වැඩි කිරීම 100. ඔගේ උත්තරේ ගන්න පුළුවන්. කීයද එන්නේ? කීයද එන්නේ? හිමිකම් ප්‍රතිලාභ අනුපාතය 160ක් වෙනවා. 160ක් වෙනවා. අනෝ නිර්මාණශීලී විදිහට එන්නත් පුළුවන් මේ ගන්න. අවසානයේක ණය හිමිකම් අනුපාතය දිගු කාලින ණය විදිහට කෙලින්ම වගකීමම ගන්න. වගකීමම ගන්න වෙනම දීලා නැහැනේ. වගකීමම ගන්න 1600යි.
හිමිකම අපි හොයාගත්තනේ 400යි කියලා 400යි. හරි උත්තරේ එක එක වාර කීය දෙන්නේ. අවසාන එකේ උත්තරේ කීය දෙන්නේ වාර. වාර 4යි නේ. වාර 4යිනේ. හරිද බලන්න අවසාන එකේ වාර 4යි නේද ආවේ. හරි. මෙන්න මේ වගේ නිර්මාණශීලී එකකුත් වෙන්න පුළුවන්. නිර්මාණශීලී කියන්නේ මොකක් හරි අනුපාතයක් ඇතුලේ. ඒ අනුපාතයක උත්තරේ දීලා තිබුණොත් ඒකේ මොකක් හරි තව එකක් දීලා තියෙන්න ඕන. ඒක අනිත් එක හොයන්න පුළුවන්. එකක් දීලා නම් අනිත් එක හොයන්න පුළුවන්. අන්න ඒ වගේ නිර්මාණශීලී මේ අනුපාතවල එනවා. අනිවාර්යෙන් මේකත් හුරු වෙලා තියාගන්න. හරි. මට පොඩ්ඩක් කියන්න මේක තේරුණාද කියලා. අර හතරවෙනි ප්‍රශ්නේ ගෙදරදී පුළුවන් නම් කරන්න එක නිර්මාණශීලී ගන්න. මේ ටික තේරුණාද කියලා කියන්නේ. හරිද කියලා කියන්නේ. තේරුණාද? හරිද? තේරුණාද? හරිද කියලා උත්තරේ කියන්න. අපිට ටයිම් නැති නිසා ලොකුවට කතා කරන්නේ නැතුව අපි සාමාන්‍ය විදියට යනවා. ඒක නිසා ඒක වැඩි හිතන්න එපා. ඔක මොකක් හරි ප්‍රශ්නයක් වුණොත් මම පුළුවන් වුණොත් රෙකෝඩින් එකේ වන්නම් ඒක බලන්න. හරි. අපි මේ බහුවර්ණ ටිකක් තියෙනවා. මම කියන්නේ මේකෙන් දැන් මේකේ දෙවෙනි කොටසේ ප්‍රශ්නයක් කරනවා. මේ වගේ සරල ප්‍රශ්නයක් එන්නේ. ඔය නිර්මාණශීලී ප්‍රශ්න ඇවිල්ලා තිබුණේ අවුරුදු 10ටම එකක් දෙකක් වගේ තමයි. අනිත් ඒවා සරල ප්‍රශ්න එන්නේ. එක්ක අනුපාතය හදන්න, එක්ක සැසඳීම ඔන්න ඔය දෙක තමයි වැඩිපුරම එන්නේ. හැබැයි බහුවර්ණය වෙනවා ටිකක් අමාරුයි. හරි. මෙතන බහුවර්ණ තියෙනවා 18ක්. අපි 18 පොඩ්ඩක් ඉක්මනට කතා කරමු. මම ඉක්මනට යනවා බහුවර්ණ ටික. හරි. බලන්න ප්‍රශ්න. පළවෙනි එක පහත සඳහන් කුමන අනුපාත පිළිවෙලින් මූල ස්ථාවරත්වය හා ද්‍රවශීලතාවය මනිනු ලබයිද? මූල ස්ථාවරත්වය කියන්නේ තෝලන අනුපාත. ද්‍රවශීලතාවය කියන්නේ ජංගම අනුපාත වලින් එකක් තියෙනවා. හරි. තෝලන අනුපාත මුලින්ම තියෙන්න ඕනලු තෝලන අනුපාතයක් අනිත් එක තියෙන්න ඕන ද්‍රවශීලතා අනුපාතයක්. තෝලන අනුපාත තුන මොනවයි? ණය අනුපාතයයි, ණයහිමිකම් අනුපාතයයි, පොලිආවරණ අනුපාතයයි. ද්‍රවශීලතා අනුපාත දෙක මොකක්ද? ජංගම අනුපාතයයි, ශනික අනුපාතයයි. හරි. බලන්න උත්තරය. පළවෙනි එක ණයහිමිකම් අනුපාතය. හරි. ඒක තෝලන අනුපාතයක්, මූල ස්ථාවරත්වය, ජංගම අනුපාතය. අන්න ද්‍රවශීලතා අනුපාතය. දෙක පිළිවෙලට තියෙනවා. හරි. එහෙනම් එක උත්තරේ හරි කියලා ගන්න පුළුවන්. දෙක බලන්න. මුලින්ම තියෙන ශනික අනුපාතය. ඒක ද්‍රවශීලතාවනේ මනේ. එහෙනම් ඒක ගන්න බෑ. තුන්වෙනි එකේ පොලිආවරණ අනුපාතය හරි. ඒක මූල ස්ථාවරත්වය මනින එකක්. මුළුවත්කම් පිරිවැටුම් අනුපාතය ඒ ක්‍රියාකාරී අනුපාතයක්. ඒක ගන්නත් බෑ. ඊළඟ තියෙන මුළුවත්කම් ප්‍රතිලාභ අනුපාතය ඒ ලාභදායීත්වය මනින එකක්. එහෙනම් ඒක කොහොමත්ම ගන්න බෑ. ජංගම අනුපාතය නම් හරි. ද්‍රවශීලතාව මනින එකක්. ණය අනුපාතය හරි. මූල ස්ථාවරත්වය මනින එකක්. මුළුවත්කම් පිරිවැටුම් අනුපාතය කියන්නේ ක්‍රියාකාරී අනුපාතයක්. ද්‍රවශීලතා අනුපාතයක් නෙවෙයි. එහෙනම් උත්තරේ 1. ඇයි? ණය එහෙනම් තෝලන අනුපාත 3. ණයහිමිකම් අනුපාතය, ණය අනුපාතය සහ පොලිආවරණ අනුපාතය. ඒක තමයි පළවෙනියට එන්න ඕන. ඒ තුනෙන් එකක්. දෙවෙනියට එන්න ඕන ජංගම අනුපාතය හරි, ශනික අනුපාතය හරි. අන්නේ මේ පිළිවෙල තියෙන දෙකක් තමයි අහන්නේ. එහෙනම් උත්තරේ ගන්න පුළුවන් පළවෙනි එක. එකට එක. හරි. ඊළඟට තියෙන සමාගමක ඉහළ ණයගති පිරිවැටුම් අනුපාතය තුලින් පෙන්වුම් කරන්නේ ණයගති පිරිවැටුම් අනුපාතය වැඩි කියන්නේ මොකක්ද? ණයගතියන් ඉක්මනින් ගෙවීම කරන බව. ඉහළ ණයගති පිරිවැටුම් අනුපාතය තුලින් පෙන්වුම් කරන්නේ පළවෙනි එක තමයි උත්තරේ හරි. මේ ණයගතියන් ඉක්මනින් ගෙවීම කරන බවයි. ඊළඟට තියෙන ණයගතියන් ඉක්මනින් ගෙවීම නොකරන මං කියන්නේ ණයගති පිරිවැටුම් අනුපාතය වැඩි වෙන එක තමයි හොඳ. ඊළඟ ණයට විකුණුම් වලින් වැඩි ප්‍රමාණයක් ණය පදනම මත සිදු කරන බව. එහෙම කියන්න බෑ. ණය එකතු කිරීමේ කාලය වැඩි බව. ණය එකතු කිරීමේ කාලය ගැන කියන්න පුළුවන් ණය එක කියන්නේ ණයගති පිරිවැටුම් අනුපාතය තියෙනවා ණය එකතු කිරීමේ අනුපාතය තියෙනවා. අනිත් එකෙන් තමයි එක කියන්න පුළුවන්. ඒතකොට ඒක කියන්න බෑ. අපි අර ඉස්සෙල්ලා කතා කරේ මේකේ ණය එකතු කිරීමේ කාලය. ණය එකතු කිරීමේ කාලයෙන් තමයි ණය එකතු කිරීමට කාලය වැඩිද අඩුද කියලා තීරණය කරන්න පුළුවන්. ඒ විකුණුම් වැඩි වෙන බව. උත්තරේ මේකේ 1 ණයගතියන් ඉක්මනින් ගෙවීම කරන බවයි. ඊළඟ තුන්වෙනි එකේ අහන්නේ තොග පිරිවැටුම් මේකේ ටිකක් දීලා අහනවා තොග පිරිවැටුම් අනුපාතයයි ශනික වත්කම් අනුපාතයයි. හරි. ඔන්නෝක අනුපාතයක් හොයන්න තියෙන්නේ. අපි ඉස්සෙල්ලාම තොග පිරිවැටුම් අනුපාතයේ සූත්‍රය ගමු. තොග පිරිවැටුම්. කොහොමද හොයන්නේ? විකුණුම් පිරිවැය. විකුණුම් පිරිවැය බෙදනොත් සාමාන්‍ය තොගේ. මම කෙටියෙන් ලියා ගන්න විකුණුම් පිරිවැය බෙදනොත් සාමාන්‍ය තොගේ.
ඒක ලියාගන්න. තොග පිරිවැටුම් අනුපාතය විකුණුම් පිරිවැය බෙදන සාමාන්‍ය තොගය. විකුණුම් පිරිවැය බෙදීම සාමාන්‍ය තොගය. කෙටියෙන් ලියාගන්න ඉක්මනට තොග පිරිවැටුම් හොයන්නේ විකුණුම් පිරිවැය බෙදීම සාමාන්‍ය තොගය. මේ දෙක දීලා තියෙද බලන්න. විකුණුම් පිරිවැය දීලා තිබ්බ බලන්න. බලන්න තොගය 32000 ජංගම අනුපාතය දීලා තියෙනවා. ජංගම වක්කීම් දීලා තියෙනවා. තොගය දීලා තියෙනවා. අවසාන තොගය දීලා තියෙනවා. ආරම්භක තොගය දීලා තියෙනවා. අවසාන වර්ෂයේ විකුණුම් ලක්ෂ 3ක් අතර දල්ලාභ අනුපාතය 120ක් විය. මේකේ මොකක් හරි එකක් කොතන තියෙනවනේ. විකුණුම් පිරිවැය නැහැ. හැබැයි සාමාන්‍ය තොගය දෙනවා. සාමාන්‍ය තොගය කියන්නේ ආරම්භක තොගය අවසාන තොගයයි එකතු කළ දෙකෙන් බෙදලා. අවසාන තොගය තියෙන ගාන උඩම 48000ක්. ආරම්භක තොගය පල්ලෙහා තියෙන 32000ක් කියලා. ඒ දෙක එකතු කළ දෙකෙන් බෙදා 48000යි 32000 එකතු කරාම 80000 දෙකෙන් බෙදුවම කීයද එන්නේ? 40000. ඔන්න. සාමාන්‍ය තොගය නම් දීලා තියෙනවා 40000යි. ආරම්භක තොගය අවසාන තොගය එකතු කරලා දෙකෙන් බෙදුවා. හැබැයි විකුණුම් පිරිවැය දීලා තියෙද? නැහැ. විකුණුම් පිරිවැය දීලා නැහැ. කොහොමද විකුණුම් පිරිවැය ගන්නෙ? ගන්න විදියක් කියන්නේ. දැන් විකුණුම් පිරිවැය දීලා නැහැනේ. විකුණුම් පිරිවැය දීලා නැහැනේ. කොහොමද තෝ විකුණුම් පිරිවැය ගන්නෙ? කොහොමද ගන්නෙ? ඔන්න බලන්න ඕකේ දීලා තියෙනවා ආරම්භක තොගයට පල්ලෙහා අවසන් වර්ෂයේ විකුණුම් ලක්ෂ 3ක් වූ අතර එහි දල ලාභ අනුපාතය 120ක් විය. ඔන්න ඕකේ විකුණුම් පිරිවැය ගන්න වෙන්නේ දල ලාභ අනුපාතයෙන්. එහෙනම් පල්ලෙහා තව අනුපාතයක් ලියා ගන්න ඕන දල ලාභ අනුපාතය. ඒක හොයන්න මොකටද මේකේ විකුණුම් පිරිවැය ඕන නිසා දල ලාභ අනුපාතය. ඒක ලියන්න උඩට ගන්න දල ලාභය බෙදීම විකුණුම් වැඩි කිරීම 100. මේ අනුපාතය ලියා ගන්නම වෙනවා. දල ලාභ අනුපාතය දල ලාභය බෙදීම විකුණුම් වැඩි කිරීම 100. මේක ලියා ගන්න. හරි. ලියාගත්තද? හරි. දැන් ඕකේ බලන්න ආදේශ කරා දල ලාභ අනුපාතයේ උත්තරේ දීලා තියෙනවා. උත්තරේ කීයේ දීලා තියෙන්නේ? 120යි. මෙන්න උත්තරේ 120යි. දල ලාභය දීලාද? නැහැ. දල ලාභයට x කියලා දාගන්න විකුණුම් දීලා තියෙනවා. විකුණුම් දීලා තියෙනවා කීයක්ද? ලක්ෂ 3යි කියලා. මම කෙටි කරලා දානවා ලක්ෂ 3යි කියලා. වැඩි කිරීම 100. එහෙනම් දල ලාභ ඉක්මනට හොයාගන්න. 100 මේ පැත්තට ගෙනා 20 100ෙන් බෙදුවාම ඇත්තටම 0.2යි එන්නේ. x ඉතුරු වෙනවා 300. 300 0.2න් වැඩි කරා. x එන ගාන ඉක්මනට මට කියන්නේ දල ලාභය එන ගාන. ඉක්මනට හොයන්න පුළුවන් දල ලාභය එන ගාන. කියන මට දල ලාභය එන ගාන. දල ලාභය එන ගාන. කීයද දල ලාභය එන්නේ? 60යි එන්නේ 60. හැබැයි මෙතන උන දල ලාභයට අපිට නෑ විකුණුම් පිරිවැය. හැබැයි දැන් විකුණුම් පිරිවැය හොයන්න පුළුවන්. ඔන්න බලන්න විකුණුම් තියෙන ලක්ෂ 3ක්. විකුණුම් වලින් විකුණුම් පිරිවැය අඩු වුණාට පස්සේ නේද දල ලාභය එන්නේ 60. එහෙනම් දල ලාභය කීයද? විකුණුම් වලින් විකුණුම් පිරිවැය අඩු වුණාට පස්සේ තමයි දල ලාභය එන්නේ 60 උත්තරේ. එහෙනම් විකුණුම් පිරිවැය කීයද? එතනින් අල්ල ගන්න පුළුවන් කීයද? විකුණුම් පිරිවැය 2,40,000. ඔන්න 2,40,000 අල්ල ගන්න පුළුවන්. 2,40,000. හරි. මෙතන එහෙනම් 2,40,000 උඩ දාගෙන ගන්න ඉක්මනට තොග පිරිවැටුම් අනුපාතයේ උත්තරේ. කීයද එන්නේ උත්තරේ? ඔන්න ඕක ගන්න තමයි ඔක ඔච්චර දෙයක් කරේ. කීයද එන්නේ තොග පිරිවැටුම් අනුපාතයේ? 6යි නේ. 6යි. 6යි. ඕක විතරක් නෙවෙයි අහන්නේ තව එකක් අහන ප්‍රශ්නේ තොග පිරිවැටුම් අනුපාතනේ තව එහා පැත්තේ අනිත් එක අහන ශනික වත්කම් අනුපාතය. ශනික වත්කම්. ශනික වත්කම් ඉක්මනට ඒක සූත්‍රය යන ශනික වත්කම්. ශනික වත්කම්. ශනික වත්කම් කියන්නේ ජංගම වත්කම් වගේම ජංගම අනුපාතය වගේම ශනික වත්කම් අනුපාතය ගන්න කොහොමද? ද්‍රවශීල වත්කම්. ද්‍රවශීල වත්කම් බෙදෙනවා ජංගම වගකීම් වලින්. ජංගම වගකීම් වලින්. මේ 2019 වගේ අහපු ගාන ද්‍රවශීල වත්කම් බෙදෙනවා ජංගම වගකීම් වලින්. ඉක්මනට ලියන්න ශනික වත්කම් අනුපාතය. ද්‍රවශීල වත්කම් බෙදෙනවා ජංගම වගකීම්. ද්‍රවශීල වත්කම් කියන්නේ මොකද්ද? ජංගම වත්කම් වලින් තොගයයි ඉදිරියට කළ ගෙවීමේ අඩු වුණාට පස්සේ එන එක. ශනික වත්කම්. මම කියන්නේ මේ අනුපාතවල බහුවර්ණ ටිකක් අමාරුයි. අනුපාතවල බහුවර්ණ ටිකක් අමාරුයි. හරි. දැන් බලන්න ඕකේ මොකක් හරි දීලා තියෙද කියලා. ජංගම වගකීම් නම් දීලා තියෙනවා. පල්ලෙහා එක දීලා තියෙනවා 60000යි. හරි පල්ලෙහා එක දීලා තියෙනවා. කො ද්‍රවශීල වත්කම්. ද්‍රවශීල වත්කම් කියන්නේ ජංගම වත්කම් වලින් තොගය අඩු කරාට පස්සේ ගන්නනේ.
ඔය ජංගමවත්කම් දීලා තියෙද බලන්න. ජංගමවත්කම් දීලා තියෙද බලන්න. ජංගමවත්කම් තිබුණා නම් හරිනේ මේක. ජංගමවත්කම් දීලා තියෙද? අන්න ජංගමවත්කම් දීලා නැහැ. දැන් මොකද කරන්නේ? ජංගමවත්කම් ගන්න විදියක් තියෙද කියලා බලන්න මොකක් කරේ එක. ජංගමවත්කම් ගන්න විදියක්. තියෙනවද ජංගමවත්කම් ගන්න විදියක්? අඩුම ගානේ ජංගමවත්කම් ගන්න විදියක්වත් තියෙනවද උසන්? තියෙනවා. එකක් තමයි ජංගම අනුපාතය තියෙන්නේ. අන්න අපි ගත්තේ නැති අනුපාතයක් තියෙන ජංගම අනුපාතය. එහෙනම් මේක පොඩ්ඩක් තියලා පල්ලෙහෙන් ආපහු ජංගම අනුපාතය ලියාගන්න. ජංගම අනුපාතය. ජංගම අනුපාතය කියන්නේ කොහොමද? ජංගම වත්කම් බෙදීම ජංගම වර්ගය. ජංගම වර්ගය. ජංගම වත්කම් බෙදීම ජංගම වර්ගය. හරි. ඕක තාදේශ කරන් ජංගම අනුපාතයේ උත්තරේ දීලා තියෙනවා 2යි කියලා. ජංගම වත්කම් දීලා නැහැ. ඒකට s කියලා දාන්න ජංගම වර්ගයම නම් දීලා තිබුණා මම බිංදු 3 කෙටි කරලා ගන්නවා 60යි කියලා. එහෙනම් ඉක්මනට ජංගම වත්කම හොයන්න පුළුවන්. s කියන ගාන 60 දෙකෙන් වැඩි කරා නම් x වෙනවා. කීයද ජංගම වත්කම් වෙන්නේ? කීයද ජංගම වත්කම් වෙන්නේ? 120යි. හැබැයි මෙතෙන්ට ඕන ජංගම වත්කම්ද? නෑ. ද්‍රවශීල වත්කම්. ද්‍රවශීල වත්කම් කොහොමද ජංගම වත්කම් වලින් ගන්නෙ? ජංගම වත්කම් වලින් එකම එකක් අඩු වුණා නම් හරි. තොගයයි ඉදිරියට කළ ගෙවීම. මේක මම හිතන්නේ ඉදිරියට කළ ගෙවීම නෑ තොගය තියෙනවා. අවසාන තොගය තියෙනවා. බලන්න ජංගම වත්කම් දැන් 120යි. ඒ ජංගම වත්කමින් අවසාන තොගය අයින් කරන්න. තොගය අයින් කරන්න එපා. තොගය තියෙනවා 48000ක්. අවසාන තොගය 48000. ඒක අඩු කරලා බලන්න ද්‍රවශීල වත්කම් කීයක් වෙනවද කියලා. කීය දෙන්නේ ද්‍රවශීල වත්කම්? අන්න උඩට ඒ උත්තරේ දාන්න 72000යි. ජංගම වත්කම් වලින් තොගය අවසාන තොගය අඩු කරලා 72000යි. ඉක්මනට ගන්න උත්තරය 72000 60000න් බෙදලා. කීය දෙන්නේ? 1.2යි. අන්න බලන්න. එහෙනම් මේ අනුපාතය ගන්න තව අනුපාතයක් ලියා ගන්න උනා. මේක ගන්න තව අනුපාතයක් ලියා ගන්න උනා. ඔන්න ඔහොම තමයි මේකේ බහුවර්ණ එන්නේ. ඒක උත්තරේ එන්නේ බලන්න 6යි 1.2යි. මේ දෙකේ උත්තරේ තියෙන්නේ 6යි 1.2යි. කීයද උත්තරේ එන්නේ? උත්තරේ 3. උත්තරේ 3. මොකක් හරි තේරුම් නැත්නම් ඉක්මනට දාන්න. අපි ඉක්මනට මේ ටික යනවා. 6යි 1.2යි එන්නේ උත්තරේ. දැන් මොකද තොග පිරවැටුම් අනුපාතය සාමාන්‍ය මේ විකුණුම් පිරවැය දීලා නැති නිසා දල්ලාභ අනුපාතයෙන් තමයි ඒක ගන්න ඕනේ. මේකේ ද්‍රවශීල වත්කම් දීලා තිබුණ නැති නිසා ජංගම වත්කම් ගන්න මේ අනුපාතයකට යන්න ඕන. අන්න ඒ වගේ තමයි මේ වෙන්නේ. ඒ නිසා වැඩි අවධානයක් දෙන්න ඕන බහුවර්ණ ටිකක් තමයි මෙන්න මේක. වැඩිම අවධානයක් දෙන්න ඕන අනුපාතවලින්. හරි 4. අපි 4ටත් යමු කොහොමද? හරි 4 යහන ඉක්මනට අනුපාතය බලන්න. පළවෙනි එක අහන්නේ සුද්ධ ලාභ අනුපාතය. ඉක්මනට ඔක සූත්‍ර ලියා ගන්න සුද්ධ ලාභ අනුපාතය. මම කෙටියෙන් ලියනවා දැන් මේක බහුවර්ණ කරන නිසා සුද්ධ ලාභ අනුපාතය උඩට ගන්න සුද්ධ ලාභය බෙදන විකුණු වැඩි කරන 100. සුද්ධ ලාභය බෙදීම විකුණු 100. ඉක්මනට ලියා සුද්ධ ලාභය බෙදීම විකුණු 100. ඔක දීලා තියෙනවා. සුද්ධ ලාභය දීලා තියෙනවා. වර්ෂයේ සදා ලාභය කියන්නේ සුද්ධ ලාභය 200යි. විකුණු දීලා තියෙනවා 4000යි. වැඩි කරන 100. ඒකේ ගන්න උත්මන් උත්තර කීයද එන්නේ 105යි නේ 105යි 105යි වර්ෂයේ ලාභය බෙදීම විකුණු වැඩි කිරීම 100 ඊළඟ පොලි ආවරණ පාතේ පොලි ආවරණ මාතේ කෙටියෙන් ලියන පොලි ආවරණ හොයනකොට මේ බදු පෙර ලාභය එකතු කරන බදු පෙර ලාභයට එකතු කරන පොලිය බෙදන පොලිය බලන්න බදු පෙර ලාභය මට කියන්නේ මේකේ බදු පෙර ලාභය කීයද කියන වර්ෂයේ ලාභය නෙවෙයි බදු පෙර ලාභය ගන්න. බදු පෙර ලාභය කියනකොට වර්ෂයේ ලාභයට ආපහු ආදායම් බදු එකතු කරන්නේ 200ට 40 එකතු කරන්නේ. ඒ කියන්නේ 240යි. බදු පෙර ලාභය 240යි. පොලිය දීලා තියෙන 60ක්. බෙදීම 60. 360ෙන් බෙදුවම කීයද එන්නේ? කීයද ඒකෙත් එන්නේ? 5යි 5යි. හරි මේ කියන්නේ ප්‍රතිශතයක්. මේ කියන්නේ වාර. බලන්න මේ විදිහටම නේද උත්තර තියෙන්නේ කියලා. මේකේ තියෙන්නේ ප්‍රතිශතයක් 100ට 5යි අනිත් එකේ වාර 5යි.
පාර පහයි. උත්තරේ 2 ඉන්නේ නේ. උත්තරේ 2. උත්තරේ 2 ඉන්නේ. මම පොඩ්ඩක් ඉක්මනට කරනවා. උත්තරේ 2. ඊළඟට 5. උත්තරේ 5. උත්තරේ 2 කියන්නේ පස්වෙනි එක බලන්න. පස්වෙනි එකේ මේ විදිහට එකක් දීලා තියෙන තොරතුරු විකුණුම් තියලා තියෙන සියලු ණයට දලලාභයේ සාමාන්‍ය තොගය ණය එකතු කිරීමේ ධන වැඩ කරන 360 බව උපකල්පනය කරන්න. පළවෙනි එක අහන තොග රැඳුම් කාලය. මොනෝක ටිකක් අමාරුයි තොග රැඳුම් කාලය. තොග රැඳුම් කාලය ගන්න සූත්‍රය මොකද්ද? තොග රැඳුම් කාලය. මම කෙටියෙන් ලියන තොග රැඳුම් කාලය කාලච්ඡේදයට අදාළ දින ගණන. අදාළ දින ගණන. බෙදෙන තොග පිරිවැටුම් අනුපාතය. තොග පිරිවැටුම් අනුපාතය. හරි ඒක ලියාගන්න ඉක්මනට. කාලච්ඡේදයට අදාළ දින ගණන බෙදෙන තොග පිරිවැටුම් අනුපාතය. බලන්න මේකේ කාලච්ඡේදයට අදාළ දින ගණන දීලා තියෙද කියලා. දීලා තියෙනවා. වර්ෂය සඳහා වැඩ කරන දින 360ක් කියලා උපකල්පනය කරන්න. 360ක් කියලා දීලා තියෙනවා. තොග පිරිවැටුම් අනුපාතය. අනිවාර්යයෙන්ම මේක අපව හොයන්න වෙනවා. තොග පිරිවැටුම් අනුපාතය අනිවාර්යයෙන්ම තොග පිරිවැටුම් අනුපාතය හොයන්න වෙනවා. ඒක පල්ලෙහාට අපව හොයමු තොග පිරිවැටුම්. ඒක ගන්න කොහොමද තොග පිරිවැටුම්? විකුණුම් පිරිවැය. කෙටියෙන් ලියගන්න විකුණුම් පිරිවැය බෙදෙන සාමාන්‍ය තොගය. සාමාන්‍ය තොගය. විකුණුම් පිරිවැය බෙදෙන සාමාන්‍ය තොගය. බලන්න ඕක දීලා තියෙද කියලා විකුණුම් පිරිවැය. විකුණුම් පිරිවැය දීලා තියෙද? ඒත් නෑනේ. ඔක ගන්න පුළුවන්. බලන්න විකුණුම් තියෙන දල ලාභය තියෙනවා. විකුණුම් වලින් විකුණුම් පිරිවැය අඩු වුණාට පස්සේ තමයි දල ලාභය එන්නේ. එහෙනම් කීයක්ද අඩු වෙලා තියෙන්නේ? විකුණුම් 2400 දල ලාභය 1400 නේ කීයක්ද අඩු වෙලා තියෙන්නේ? 1000ක් නේ. ඒක තමයි විකුණුම් පිරිවැය. සාමාන්‍ය තොගය නම් කෙලින්ම දීලා තියෙනවා 200යි. ඒතර තොග පිරිවැටුම් අනුපාතය කීයක්ද එන්නේ? 5යි. එහෙනම් මෙතනක් දාන්න ඕන 5යි. 365න් බෙදුවා නම් හරි. බලන්න දින කීයක් එනවද කියලා තොග රැඳුම් කාලේ 5න් බෙදලා කීයක් එනවද 72ක් එනවනේ 72ක් එනවා. ඔන්න පළවෙනි එකට උත්තරේ 72ක් එනවා. දින 72ක් එනවා. ඒක හරිනේ. ඔන්න ඕකෙන් හෙව්වා. ඊළඟට එනවා සාමාන්‍ය ණය ගැතිය හොයනවා. සාමාන්‍ය ණය ගැතිය කොහමද හොයන්නේ? මොකකින්ද හොයන්න පුළුවන්? ඔගේ දීලා තියෙන එකෙන් දැන් සාමාන්‍ය ණය ගැතිය හොයන්න ඕන ඔගේ දීලා තියෙන බලන්න වර්ෂය සඳහා ණය එකතු කිරීමේ කාලය දින 45යි. ඔන්න ණය එකතු කිරීමේ කාලය කියලා සූත්‍රයක් දීලා තියෙනවා. අන්න ණය එකතු කිරීමේ කාලේ සූත්‍රය දාගමු. තොග රැඳුම් කාලය වගේම තමයි ණය එකතු කිරීමේ කාලය. ණය එකතු කිරීමේ කාලය. ඒකත් ගන්න උඩට කාලච්ඡේදයට අදාළ දින ගණන. බෙදෙන ණය ගැති පිරිවැටුම් අනුපාතය. ණය ගැති පිරිවැටුම් අනුපාතය. හරි ඒක ලියාගන්න. ණය එකතු කිරීමේ කාලය සමානයි කාලච්ඡේදය අදාළ දින ගණන බෙදෙන ණය ගැති පිරිවැටුම් අනුපාතය. ණය ගැති පිරිවැටුම් අනුපාතය. කාලච්ඡේදය අදාළ දින ගණන බෙදෙන ණය ගැති පිරිවැටුම් අනුපාතය. හරිද? හරි. ඔගේ දීලා තියෙනවා ණය එකතු කිරීමේ කාලේ උත්තරේ දීලා තියෙනවා. උත්තරේ 45යි. කාලච්ඡේදය අදාළ දින ගණනක් දීලා තිබුණානේ 360යි කියලා. එහෙනම් ණය ගැති පිරිවැටුම් අනුපාතයට x කියලා දාලා ඒක හොයන්න පුළුවන්. 360 45න් බෙදා. S වෙන ගන්න බලන්න කීයද එන්නේ කියලා. කීයද එන්නේ? කීයද x එන්නේ? 8යි. ඒත් මේකේ අහන්නේ ණය ගැති පිරිවැටුම් අනුපාතය නෙවෙයි. සාමාන්‍ය ණය ගැතියන උත්තරය. අන්න සාමාන්‍ය ණය ගැතියව ගන්න මෙන්න මේ සූත්‍රය ආපහු ලියා ගන්න වෙනවා. ණය ගැති පිරිවැටුම් අනුපාතය. මම කියවනේ මේක ටිකක් අමාරුයි කියලා ණය ගැති පිරිවැටුම් අනුපාතය. ඒක හොයන්නේ ණයට විකුණුම් අන්න මෙතන එනවා ණයට විකුණුම් බෙදීම සාමාන්‍ය ණය ගැතිය. සාමාන්‍ය ණය ගැතිය. ඔන්නෝක තමයි අහන්න උත්තරේ සාමාන්‍ය ණය ගැතිය. මට ලියා ගන්න ණයට විකුණුම් බෙදීම සාමාන්‍ය ණය ගැතිය. ඒකේ දා ගන්න පුළුවන් ණය ගැති පිරිවැටුම් අනුපාතයේ උත්තරේ 8යි. ණයට විකුණුම් කියන සම්පූර්ණ විකුණුම් ගානම ගන්න. විකුණුම් දීලා තියෙන ගාන 2400 ඔක්කොම ණයටයි කියලා දෙන්නේ 2400. එහෙනම් සාමාන්‍ය ණය ගැතියට S කියලා දාගන්න. S කියලා දාලා ගන්න. 2400 8න් බෙදුවා නම් හරි. කීය දෙන්නේ?
300යි නේ. හරි. මෙන්න උත්තර දෙක. පළවෙනි එකේ අහන්නේ තොග රැඳුම් කාලය. හරිනේ. දින 72යි. දෙවෙනි එකේ අහන්නේ සාමාන්‍ය ණය ගැතියු. මේ හෙව් සාමාන්‍ය ණය ගැතියු රුපියල් ලක්ෂ 3යි. බලන්න එහෙනම් උත්තරය 72යි ලක්ෂ 3යි තියෙන උත්තරේ කීයද? උත්තරේ 5. උත්තරේ 5. උත්තරේ 5. උත්තරේ 5. මෙන්න මේ හදපු ගණන් ටික තේරුම් නැත්නම් තියෙන ඉක්මනට අහන්න. තේරුම් නැති දෙයක් තියෙන ඉක්මනට අහන්න. මේ ටික තේරුම් නැති දෙයක් තියෙන ඉක්මනට අහන්න පුළුවන්. මේ ටිකේ තේරුම් නැති දෙයක් තියෙන ඉක්මනට අහන්න පුළුවන්. හරි. ඔන්න විදිහට අනුපාත හදන්නත් එන්න පුළුවන්. තව දෙයක් මේකේ බහුවර්ණ වෙන විදියක් තව එකක් තියෙනවා. හරි. මම මේ කියන දේ හොඳටම අහගන්නකො. සාමාන්‍ය ජංගම අනුපාතය කොහොමද හොයන්නේ? ජංගම අනුපාතය කොහොමද හොයන්නේ? ජංගම වත්කම් බෙදීම ජංගම වගකීම. ජංගම වත්කම් බෙදෙනවා ජංගම වගකීම. ජංගම වගකීම. කොහොමද සාමාන්‍ය ජංගම අනුපාතය හොයන්නේ? ජංගම වත්කම් බෙදීම ජංගම වගකීම. හරි. දැන් මම මේකට නිකන් ආදේශ කිරීමක් කරනවා. හරි. මම මෙන්න මෙහෙම එකක් ගන්නවා. මේකේ තියෙන්නේ 10500 කියලා. උත්තරේ කීයද එන්නේ? 2යි නේ. හරි. 10500 බෙදුවම උත්තරේ 2යි. මම ඔන්න පල්ලෙහා එක වෙනස් වෙන තු උඩ එක වැඩි කරනවා. උඩ එක 2000 කරනවා පල්ලෙහා එක 500ම තියාගන්න. කීයද උත්තරේ එන්නේ? 4යි. ඊළඟ එක උඩ එක වෙනස් කරන්නේ 1000මයි පල්ලෙහා එක වැඩි කරනවා. පල්ලෙහා එක 1000 කරනවා. උත්තරේ කීයද එන්නේ? 1යි. මොකද්ද මේ කරේ? මොකද්ද මේකේ තේරුම? බලන්න උඩ එක උඩ සංඛ්‍යාව වැඩි වුණොත් මොකද්ද වෙන්නේ? අනුපාතය වැඩි වෙනවා. පල්ලෙහා සංඛ්‍යාව වැඩි වුණොත් අනුපාතය අඩු වෙනවා. මෙන්න මේක උක්මන්ට උතන ලියා ගන්න. ඔන්න ඔක වැදගත් එකක්. ජංගම අනුපාතය කියලා ජංගම වත්කම් බෙදීම ජංගම වගකීම්. මේ මං ආදේ නිකන් හිතලා ඉස්සලා දාපු එක. හරි. 1000 බෙදීම 500 උත්තරේ 2යි. උඩ එක වැඩි කරනවා. උඩ එක වැඩි කරනවා 2000 කරනවා 2000 බෙදීම පල්ලෙහාට වෙනස් කරන්නේ 504යි. වෙනසක් මේ පල්ලෙහා එක වැඩි කරනවා 1000 බෙදීම 1000 එකයි. මේක ලියා ගන්න. මේක තමයි බහුවර්ණ වලට වැඩිපුරම අහන කොටස් ටික. මේක ලියා ගන්න. මේක ලියාගෙන ඉවර නම් කියන්න. එහෙනම් බලන්න උඩ සංඛ්‍යාව වැඩි වුණොත් අනුපාතය වැඩි වෙනවා. පල්ලෙහා සංඛ්‍යාව වැඩි වුණොත් අනුපාතය අඩු වෙනවා. අන්න ඒක මතක තියාගන්න. ඒකේ අනිත් පැත්තත් අර විදියම හිතා ගන්න. මේක ලියාගෙන ඉවර නම් කියන්න. ලියාගෙන ඉවර නම් හරිද කියන්න. අනිත් කට්ටියක් කියන්න හරිද කියලා. මොකද ඔය ජංගම වත්කම් 120000 කිව්වේ? මොකද කියලා තිබුණේ? මට ඒක මිස් වුණා. හරි. මේක ලියාගත්තද? හරි. මේකෙන් තමයි වැඩිම බහුවර්ණ අහන්නේ. හරි. මම මේකත් එක දෙයක් කියන්නම්. හරි. දැන් මෙහෙම කිව්වොත් අපිට ණයගැතියන්ගේ මුදල් ලැබෙනවා. අපි ණයගැතියන්ගේ මුදල් ලැබීම ගිණුම් කරන සමීකරණය දැම්මේ කොහොමද? මුදල් වලට එකතු කරා ණයගැතිය අඩු කරා. එතන ජංගම වත්කමක් නේද ඒක? එහෙනම් මුදල් එතන ණයගැතියන්ගේ ලක්ෂයකින් මුදල් ලැබෙනවා කියලා. එහෙනම් මුදල් වලට එකතු කරා ණයගැතිය වැඩි කරා. ඒ කියන්නේ ජංගම වත්කමක් එකතු කරා ජංගම වත්කමම අඩු කරා. මොකද බලපෑමක් කියනවලු? දෙකට දෙක කැපිලා. හරිනේ. තව එකක් කියනවා. ණය හිමියන්ට මුදල් ගෙවනවා. ණය හිමියන්ට මුදල් ගෙවුවොත් අපේ මුදල් අඩු වෙනවා. මුදල් කියන්නේ මොකද්ද? ජංගම වත්කමක්. එහෙනම් මුදල් අඩු වෙනවා. ඊළඟ ණය හිමියොත් අඩු වෙනවා. ණය හිමිය කියන්නේ මොකද්ද? ජංගම වත්කමක් අඩු වෙනවා. මොකද බලපෑමක් වෙනවද? නෑ උඩත් 100ක් අඩු වෙනවා යටත් 100ක් අඩු වෙනවා. අන්න ඒකත් කැපිලා.